හයි හයි යාළුවනේ, ගොඩ දවසකින් තමයි ඉතින් අදත් මං ඔයාලට වීඩියෝ එකක් අරන් ආවේ. බලන්නකො ඉතින් මේ තියෙන්නේ මගේ හස්බන්ඩ්ගේ ගමේ ඉඳන් මගේ ගමට යන පාරේ ලස්සනම ලස්සන පරිසරයේ සුන්දරත්වය. ඔයාලත් බලන්නකො කොච්චර ලස්සනද කියලා. ලස්සනයි නේද යාළුවනේ? ඉතින් මේ තමයි මගේ හස්බන්ඩ් ඉන්නේ සබරගමු පළාතේ අවිස්සාවේල්ලේ. මම ඉන්නේ හොරණ. ඉතින් අවිස්සාවේල්ල ඉඳන් හොරණට යන පාර තමයි මේ තියෙන්නේ. එහෙනම් ඉතින් අදට මම ගිහින් එන්නම්. ආයි ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙමු..